ඉතින් සුබ දවසක් කියලා යාළුවෝ හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්න අපේ රජයේ රැකියා අපේ YouTube channel එකට. ඉතින් තවමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැන්වම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් මේ ගැන notification එක ඔයාලට එනවා. ඉතින් අද ඔයාලට කියන්න යන්නේ Canada job vacancy එකක් ගැන. මේක long haul truck drivers ලාට. ඉතින් ඔයාලා දන්නවා මේ වගේ truck drivers ලාට ඒ කියන්නේ බර වාහන field එකේ ගොඩක් ඔයාලට සැලරි එක වැඩි. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලට පුළුවන් නම් හැකියාවක් තියෙනවා නම් ඇප්ලයි කරන්න. මොකද ඔයාලට ඇප්ලයි කරන්න කිසිම මුදලක් අය වෙන්නේ නැහැ. ආෆ්ටර් වීසා තමයි ඔයාලට මේ සියලුම පේමන්ට්ස් කරන්න තියෙන්නේ. ඉතින් මේ අනිවාර්යයෙන්ම try කරන්න. මේ හැම දෙයක්ම ඔයාලට ඩොකියුමන්ට්ස් හදා ගන්න දේවල් මේ හැම දෙයකටම ඔයාලට කැනේඩියන් එම්බසි එක හෙල්ප් කරනවා. ඉතින් job details විතර දාලා තියෙනවා. location එක තියෙන්නේ Crestview Avenue aberthu වල කැනඩාවේ. ඉතින් salary එක පැයකට $27.50ක් හම්බ වෙනවලු. ඒ වගේම ඔයාලට සතියට පැය 50ක් වැඩ කරන්න පුළුවන්. ඉතින් මේක salary එක සාමාන්‍යයෙන් ගත්තොත් සාමාන්‍යයෙන් ඔයාලට ලක්ෂ 14ක් වගේ සැලරි එකක් අරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඇප්ලයි කරන්න ඔයාලා ලක්ෂ 14ක් හම්බ වෙනවා කියන්නේ මේක 125ක ටැක්සස් කැපුණාම සාමාන්‍ය ලක්ෂ 12ක් 11ක් වගේ සැලරි එකක් ඔයාලගේ අතට හම්බ වෙනවා. ඒ වගේම ඔයාලා පර්මනන්ට් එම්ප්ලොයිස්ලා විදිහට තමයි අරගන්නේ. full time work කරන්න තියෙනවා day evening night flexible hours ඒ විදිහට තමයි දාලා තියෙන්නේ. ඉතින් language එක ඒ කියන්නේ භාෂාව ඕන වෙන්නේ ඉංග්‍රීසි භාෂාව. education qualifications විදිහට ඔයාලට A levels ඕනේ. A level certificate එක ඕනේ. ඉතින් A level සමත් වෙන්නම කියලා දෙයක් නැහැ. ඔයාලා A level පෙනී සිටපු ඒ certificate එක තියෙනවා නම් ඒක උනත් ප්‍රමාණවත්. ඉතින් experience එක ඉල්ලන්නේ නැහැ. experience and assessed කියලා තියෙන්නේ. work setting එක විදිහට තියෙනවා. ඔයාලට various locations වල work කරන්න තියෙනවා. ඉතින් responsibilities විදිහට තියෙනවා. operate and drive straight or articulated trucks to transport goods and materials. perform pre-trip en route and post-trip inspection and oversee all aspects of vehicle. ඒ වගේම experience and specializations විදිහට තියෙනවා. transportation ගැන ඒ වගේම travel experience ඒ වගේම long haul ගැන ඒ වගේම dispatch ගැන ඉතින් additional informations විදිහට තියෙනවා ඔයාලට transportation travel information ඒ වගේම personal suitability judgment organized reliability team player මේ දේවල් තමයි ඔයාලගෙන් බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඇප්ලයි කරන්න ඔයාලා Play Store එකට යන්න ලොකු ලොක්ක කියලා සර්ච් කරන්න. ඒකට ලොකු ලොක්ක ඇප් එක එනවා. ඉතින් ඇප් එක හරහා ඔයාලට පුළුවන් මේ හැම vacancy එකකටම ඇප්ලයි කරන්න. ඉතින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට ලයික් කරන්න, යාළුවොත් එක්ක ෂෙයා කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.